ආයිබෝවන් රස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රස දෙකකට කොහොමද තෝසේ කන්න පොල් චට්නිය නැත්නම් තෝසේ සම්බෝලේ හදාගන්නේ කියලා. මේක පාට දෙකකින් තියෙනවනේ. ඉතින් අපි මුලින්ම බලමු කොළ පාට සම්බෝලේ හදාගන්නේ කොහොමද කියලා. මේක මිංචි කොළ දාලා හදාගන්නත් පුළුවන්. කොත්තමල්ලි කොළ දාලා හදාගන්නත් පුළුවන්. ඒත් අපි අද බලමු නිතරම අපේ ගෙදර තියෙන කරපිංච කොළ දාලා කොහොමද මේ සම්බෝලය රසයට හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? මම මෙතන පොල් කෝප්ප භාගයක් අරගෙන තියෙනවා. කරපිංච ඇති දෙකක කොළ ටිකක්, අම්මිරිස් කරල් 4ක්, පොඩි ලුණු ගෙඩියකින් භාගයක් විතර අරගෙන තියෙනවා. පොඩි ඉඟුරු කෑල්ලක් සුද්ධ කරලා සෝදලා අරගෙන තියෙනවා. සූදුරු තේ හැඳි කාලයි, අපෑට තේ හැඳි කාලයි, පොඩි ලුණු ගෙඩියකින් භාගයකුයි, සුදු ලුණු බික් දෙකකුයි කපලා අරගෙන තියෙනවා. වියලි මිරිස් කරලක් කඩලා අරගෙන තියෙනවා. ලුණු තේ හැඳි භාගයක් අරගෙන තියෙනවා. ඔයාලගේ රස අනුව ගන්න. ඒ වගේම සියඹල විෂ මේස හැඳියකුත් අරගෙන තියෙනවා. අද මම මේ සම්බෝලේ හදාගන්නේ ග්‍රයින්ඩර් කප් එකේ. දැන් මම පොල් ටික දාගන්නවා. ඊළඟට අමු මිරිස් ටික. කරපිංච ටිකක් දාගත්තා. ඉඟුරු ටිකක් දාගන්නවා. දැන් ලුණු ටිකක් දාගන්නවා. දැන් ලුණු කුඩු ටිකක් දාගන්නවා. අන්තිමට සියඹල විෂ ටිකක් දාගන්නවා. දැන් මම මේ ටික ග්‍රයින්ඩ් කරගන්නවා. චුට්ටක් නවත්තලා වතුර මේස හැඳි දෙකක් දාගන්නවා. ඔයාලා ටිකක් දිය ගතියට ගන්න ඕන නම් තව වතුර මේස හැඳි දෙකක් විතර දාගන්න. දැන් ආයෙ මම ග්‍රයින්ඩ් කරගන්නවා. ඔන්න දැන් සම්බෝලේ හදාගෙන ඉවරයි. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට අබෑට ටික, ඊළඟට සූදුරු ටික, දැන් සුදු ලුණු ටිකක් දාගෙන හොඳට කලවම් කරගන්නවා. අන්තිමට මිරිස් කෑලි ටිකක් දාගන්නවා. ඔයාලට හදාගත්ත සම්බෝලේ මේ ටෙම්පරාදුවටම දාගන්නත් පුළුවන්. ඒ වුණාට මම ටෙම්පරාදුව සම්බෝලේට දාගන්නවා. මේ තියෙන්නේ මම අද හදාගත්ත සුදු පාට සම්බෝලය. මේක හරිම රසයි. හදන්නත් වැඩි වෙලා යන්නේ නැහනේ. ඉතින් අපි දැන් බලමු රතු පාට සම්බෝලේ හදාගන්නේ කොහොමද කියලා. මේකට මම පොඩි ලුණු ගෙඩියකින් භාගයකුයි පොඩි ඉඟුරු කෑල්ලකුයි අරන් තියෙනවා. ඔයාලට කැමති නම් රතු ලුණු ගන්නත් පුළුවන්. මිරිස් කුඩු තේ හැඳි එකක් අරගෙන තියෙනවා. පොඩි ලුණු ගෙඩියකින් භාගයකුයි සුදු ලුණු බිත් දෙකකුයි කපලා අරගෙන තියෙනවා. සූදුරු තේ හැඳි කාලක්, අබ තේ හැඳි කාලක්, වියලි මිරිස් කරලක් පොඩියට කපලා අරගෙන තියෙනවා. ඒ වගේම ලුණු තේ හැඳි කාලකුත් අරගෙන තියෙනවා. සියඹල විෂ මේස හැඳි එකයි. මම දැන් ග්‍රයින්ඩර් කප් එක අරගෙන ඒකට පොල් ටික දාගන්නවා. මිරිස් කුඩු ටිකක් දාගන්නවා. දැන් ලුණු ටික, ඉඟුරු ටිකක් දාගන්නවා. දැන් ලුණු කුඩු ටිකක් දාගත්තා. ඔන්න සියඹල විෂ ටිකක් දාගන්නවා. මේ ගමම්ම වතුර මේස හැඳි 3ක් දාගන්නවා. දැන් අපි මේක ග්‍රයින්ඩ් කරගමු. මේ තියෙන්නේ මම දැන් ග්‍රයින්ඩ් කරගත්ත සම්බෝලේ. මම දැන් භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට අපෑට ටික දාගන්නවා. ඊළඟට සූදුරු ටිකක් දාගත්තා. දැන් සුදු ලුණු ටිකක් දාගන්නවා. ඔන්න ලුණු ටිකක් දාගත්තා. අපි මේක පොඩ්ඩක් කලවම් කරගන්න ඕන. අන්තිමට වියලි මිරිස් ටිකක් දාගත්තා. දැන් අපිට හොඳට ටෙම්පරාදුව හදාගන්නයි තියෙන්නේ. ඔයාලට සම්බෝලේ මේ ටෙම්පරාදුවට දාගන්නත් පුළුවන්. දැන් මම ටෙම්පරාදුව සම්බෝලේට දාගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත රතු පාට සම්බෝලේ.
ඉතින් මම අද ඔයාලට තෝසි සම්බෝල දෙකක්ම හදන විදිය පෙන්නුවානේ. ඉතින් ඔයාලත් හදලා බලලා රසයිද කියලා මට කියන්නකෝ. ඒ වගේම මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.